ලයිෆ් රයිඩර් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක ගල්ෆ් ගේට් අපි ආවා අද ත්‍රිකුණාමලය නගරයට බයික් පදින කොල්ලොත් එක්ක කතා කරලා තමන්ට ජීවිතේ ජය ගන්න පුළුවන් පාර කියලා දෙන්න. Tell me what you want. ලංකාවේ හතර දික් භාගයෙන්ම කොළඹට එන දවස් තමයි නොවැම්බර් 15 කියන්නේ. නොවැම්බර් 15 ලයිෆ් රයිඩර් සම්මුඛ පරීක්ෂණ පැවැත්වෙනවා. ඉතින් සම්මුඛ පරීක්ෂණය මුහුණ දීලා තමන්ගේ ඩුබායි රැකියා සිහිනය බයික් රයිඩර් කෙනෙක් විදිහට යන්න හොඳ ලොකු අවස්ථාවක් ඔයගොල්ලන්ට ලැබිලා තියෙනවා. ඔයත් තාරුණ්‍යයේ ඉන්න රැකියාවක් හොයන විදේශයක වැඩ කරලා ඉහළ වැටුපක් ගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම සෆායා හෝටල් පරිසරයට නොවැම්බර් 15 වෙනිදා ඇවිල්ලා තමන්ගේ විදේශ රැකියා සිහිනය සැබෑ කරගන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම ආරාධනා කරනවා. මං ඉන්නේ ත්‍රිකුණාමල නගරේ මැද්දේ. ඉතින් අපි ඇවිල්ලා තියෙන්නේ ලයිෆ් රයිඩර් වැඩසටහන ගැන දැනුවත් කරන්න. ඉතින් ගොඩක් තරුණයෝ උද්‍යෝගයෙන් ඉන්නවා මේ ලයිෆ් රයිඩර් එකත් එක්ක සම්බන්ධ වෙලා තමන්ගේ රැකියා සිහිනය සැබෑ කරගන්න. ඉතින් මං ආරාධනා කරන ලංකාවේ ඉන්න හැමෝටම තාරුණ්‍යයේ එන්න නොවැම්බර් 15 සෆායා හෝටල් පරිසරයට ඇවිල්ලා තමන්ගේ රැකියා සිහිනය එනම් විදේශයකට ගිහිල්ලා තමන්ගේ රැකියා කරන රැකියා සිහිනය සැබෑ කරගන්න ඔන්න ඔයගොල්ලන්ට ඩුබායි යන අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඉතින් ආරාධනා කරනවා නොවැම්බර් 15 කොළඹ සෆායා හෝටල් පරිසරයට එන්න. Tell me what you want. Bike rider කෙනෙක් විදියට තමන්ගේ ලයිෆ් එක ජය ගන්න ඕන නම් මේක තමයි අවස්ථාව. ඉතින් ගල්ෆ් ගේට් විදේශ රැකියා ආයතනය බයික් රයිඩර්ස්ලා වෙනුවෙන් ලයිෆ් රයිඩර් කියලා අලුත් දෙයක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඒ වෙනුවෙන් අද දැනුවත් කිරීමේ සහ මේගොල්ලොත් එක්ක කතා කරලා මේ ලයිෆ් රයිඩර් එකත් එක්ක තමන්ගේ ජීවිතේ ජය ගන්නෙ කොහොමද කියලා අපි අද මේගොල්ලන්ට කියලා දෙනවා කතා කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ වගේම තාරුණ්‍යයේ ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලොත් හැම වෙලාවෙම උත්සාහ ගන්නවා ඇති, හීන දකිනවා ඇති තමන්ගේ ජීවිතේ ජය ගන්න. ඉතින් ඔයත් බයික් රයිඩර් කෙනෙක් නම් ඔයාට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා ජීවිතේ ජය ගන්න. ඒ තමයි නොවැම්බර් 15 ගල්ෆ් ගේට් විදේශ රැකියා ආයතනය විසින් සංවිධානය කරනු ලබන ලයිෆ් රයිඩර් සම්මුඛ පරීක්ෂණයට ඔයත් සහභාගී වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඒ විදියට සහභාගී වෙලා ඩුබායි ගිහිල්ලා බයික් රයිඩර් කෙනෙක් විදියට තමන්ගේ ජීවිතය ජය ගන්න, ජීවිතේ රැකියා සිහිනය සැබෑ කරගන්න ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් නැවතත් මතක් කරනවා එන්න නොවැම්බර් 15 කොළඹ සෆායා හෝටල් පරිසරයට ඇවිල්ලා තමන්ගේ විදේශ රැකියා සිහිනය එහෙම නැත්නම් බයික් රයිඩර් කෙනෙක් විදියට විදේශ රැකියා සිහිනය ඔයගොල්ලන්ට සැබෑ කරගන්න පුළුවන්. Tell me what you want.